මොහොතකට හිතන්න. කාලය ආපස්සට කැරකෙන අපූර්ව ඔරලෝසුවක් ඔබ අතේ තියෙනවා කියලා. ඔබ අතේ තියෙන ඔරලෝසුවේ කටු වේගයෙන් ආපස්සට කැරකෙනවා. ජීවිතේ මතකයන් අතරින් ඔබ යනවා ඔබේ ඉතිහාසයේ මුල්ම පරිච්ඡේදයට. තවමත් ඔබ මේ ලෝකය දැකලා නෑ. හැබැයි ඇය ඇගේ කුස තුළ තමන්ගේම හුස්මෙන් ඔබ වෙනුවෙන්ම අති ආරක්ෂිත ලෝකයක් නිමවන හැටි බලන්න. රෑ මැදියමේ මුළු ලොවම නිදාගත්තේ ඔබේ හුස්ම වැටෙන රිද්මය ළඟ ඇය නොනිදා සිටියා. ඔබ පියවර තබන්නට වෙර දරද්දී අපිට අනතුරක් වෙන්නට කලින් අම්මගේ ඉවට ඒ අනතුර දැනුණා. ඔබ කඩා වැටෙන හැම තප්පරයකදීම ලෝකය රළු බවට එරෙහිව ඇය පවුරක් වුණා. අද ඔබ මෙතරම් සුරක්ෂිතව නැගී සිටින්නේ එදා ඇය තැනූ ඒ අධි ආරක්ෂාවේ අඩිතාලම නිසාමයි. ඇයගේ ඒ කැපකිරීම සමරන්න එක් දිනයක් ප්‍රමාණවත් නෑ. ඒ නිසා ගතවන සෑම දිනයක්ම අධි ආරක්ෂාවේ ජීවමාන සාක්ෂිය බඳු ආදරණීය මව්වරුන්ගේ දිනයක්. කෙවිල්ටන් අධි ආරක්ෂාව හැමදාටම සහතිකයි.